welcome back to my channel Madhi room. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ මම සතියකට විතර කලින් ඔයගොල්ලන්ට green mask එකේ ඇත්ත తত্ত্বය පැහැදිලි කරලා දැම්ම වීඩියෝ එකක්. ඉතින් ඒකට ගොඩාක් හොඳ ප්‍රතිචාර මට මේ වෙද්දි ලැබිලා තියෙනවා. ඉතින් මං හිතුවා ඒකට තවත් ඔයගොල්ලන්ගේ තියෙන ප්‍රශ්න වලට උත්තර දෙන්න. මම පාවිච්චි කරනවා. ඉතින් ඒකෙන් ලැබෙන අත්දැකීමත් එක්ක තමයි මම ඔයාලට මේ ප්‍රශ්න වලට උත්තර දෙන්න හදන්නේ. ඉතින් ඒ වගේම මේ දෙවෙනි දවසේ තමයි මම පාවිච්චි කරන. ඉතින් මට හිතුණා මේ ගැන ඔයාලට වීඩියෝ එකක් අරගෙන එන්න. හරි මට කියන්න ඕනේ ඉතින් මේ green mask එක ගැන ගොඩාක් අයට මේ දවස්වල පැනලාගලා තියෙන ප්‍රශ්න තමයි අක්කී අර කියන විදිහට black heads ඉස්මතු වෙනවද white heads ඉස්මතු වෙනවද කියනවා. එහෙම කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඔයාලා දකින්න ඇති. එහෙම කිසිම දෙයක් අපිට වෙන්නේ නැහැ. එහෙම උඩට මතු වෙන්නේ එහෙම කිසිම දෙයක් වෙන්නේ නැහැ මේ green mask එකෙන්. ඉතින් green mask එක කිව්වහම එහෙම දේවල් නැති වුණාට මේකේ හොඳ ingredients තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට ඒක බය නැතුව පාවිච්චි කරන්න පුළුවන් original green mask stick එකක් ගත්තොත් විතරයි හැබැයි ඒ benefits එක තියෙන්නේ. ඉතින් තව මගෙන් අහලා තිබුණා මේක girls ලට boys ලට එහෙම ප්‍රශ්නයක් නැහැ නේද කියලා. නැහැ. කිසිම ප්‍රශ්නයක් නැහැ. boys ලට වුණත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ගොඩාක් oily skin එකක් තියෙන අයට ගොඩාක්ම හොඳයි. dry skin එකක් තියෙන අයටත් හොඳයි. ඉතින් අර මම දැන් මේ වීඩියෝ එකේ ඉස්සරහට ඔයාලට විස්තර කරනවා මේ වගේ අය කොහොමද මේක පාවිච්චි කරන්න ඕනේ කියලා. ඉතින් මේ වීඩියෝ එකේ අන්තිමට වෙනකම් බැලුවොත් ඔයගලන්ට පුළුවන් මම දෙවෙනි පාරටත් මේක පාවිච්චි කරලා මට හම්බුන බෙනිෆිට්ස් මොනවද කියලා මම ඔයාලටම අත්හදා බලන්න පුළුවන්. ඉතින් තව මගෙන් අහලා තිනවා මේකේ ගාන කොහොමද කියලා. ඉතින් මම මේක Amazon එකෙන් තමයි order කරේ. මම ඉන්නේ ඉතාලියේ හින්දා. ඉතින් ඔයාලට අරන් එන්නම් කොහොමද මේකේ fake and original අපි තෝරා බේරා ගන්නේ කියලා. ඉතින් ওই ටික තමයි මගෙන් ගොඩාක් අය අහලා තිබුණේ. මම මෙහෙන් යූරෝ 15ක් වගේ තමයි ඒ කියන්නේ රේට් එකත් එක්ක වැඩි අඩු වෙනකොට කොහොමඩක් අය මගෙන් මේ සම්බන්ධව අහලා තියෙන හින්දා තමයි මම මේ දෙවෙනි පාරටත් ආපහු ඔයගොල්ලන්ට මේක ගැන විස්තරයක් කිව්වේ. ඉතින් ඉස්සරහටත් රැඳිලා හිටියොත් මේකේ වැඩි විස්තර මම ඔයගොල්ලන්ට වීඩියෝ හරහා ගේනවා. ඒ වගේම දැන් මේ කිව්ව විස්තරත් ඔයගොල්ලන්ට ප්‍රමාණවත් ඔයගොල්ලන්ගේ දැනුමට හා ඔයගොල්ලන්ගේ ෆේස් එකට මේක පාවිච්චි කරන්න හොඳයිද නැද්ද කියන්න. ඉතින් එහෙනම් අපි ගිහින් බලමු වීඩියෝ එකට කොහොමද මම මේක දෙවෙනි පාටත් පාවිච්චි කරලා මට ලැබුණ ප්‍රතිඵල කියලා. ඔන්න දැන් මම කිව්ව විදිහටම මම දැන් මේ දෙවෙනි දවසේ තමයි green mask stick එක පාවිච්චි කරන්න හදන්නේ. ඔයාලට තව මොන හරි තියෙනවා නම් ගොඩක් දැනගන්න දේවල් ගොඩක් තියෙනවා නම් මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට තවත් ඒක විස්තර කරන්නම්. ඉතින් ගොඩාක් අය අහලා තිබ්බා මේ fake original කොහොමද අඳුරගන්නේ එහෙම කියලා. ඉතින් මම ඒකව වැඩිදුර ඔයාලට තව වීඩියෝ එකකින් අරගෙන එන්නම් කොහොමද අපි fake එකකුයි original එකකුයි අඳුරගන්නේ කියලා. ඉතින් මම දැන් මේ හදන්නේ දෙවෙනි වතාවට තමයි මම මේ green mask එක apply කරන්න හදන්නේ. ඉතින් ඔයාලා හැමතිස්සෙම මතක තියාගන්න ඕනේ අපේ face එක අපේ මුහුණ හොඳට පිරිසිදු කරන්න. ඉතින් හැමතිස්සෙම කියන හැම දෙයකදීම අපේ මුහුණ හැම දෙයක්ම පාවිච්චි කරන්න කලින් හොඳට ක්ලීන් කරලා ස්ක්‍රබ් කරලා ක්ලෙන්සර් කරලා ටෝනර් කරලා තමයි අපේ මූණ පිරිසුදුකම තියලා තමයි අපි හැම දෙයක්ම ඇප්ලයි කරන්න ඕනේ. ඉතින් මේ මම දෙවෙනි වතාවටත් මේ green mask එක දැන් ඇප්ලයි කරන්නයි හදන්නේ.
හරි ඉතින් දැන් මම මේක මූණට ආලේප කරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලා ගොඩක් වෙලාවට දැනගන්න ඕන දෙයක් තමයි අපේ මුහුණේ කැපුමක් හරි එතකොට කුරුලෑවක් ඇවිල්ලා ඒක අපි කඩලා හරි එන්නේ වගේ දේවල් තිබිද්දි මේ වගේ ස්ටික් එකක්වත් පැක් එකක්වත් පාවිච්චි කරන්න එපා. ඉතින් මේකත් නයිනිසිනමයිඩ් වගේ පොඩි ඇසිඩ් ගතියක් මේකේ තියෙන නිසා ඒ හින්දා ඔයාලා ඒ වගේ මූණේ මොන හරි කැපුම් සීරීම් වලට ලක් වෙලා තියෙනවා නම් ස්ටික් එක පාවිච්චි කරන්න එපා. ඒක අපි හොඳ වුණාට පස්සේ තමයි පාවිච්චි කරන්න ඕනේ. ඉතින් මම දැන් මේ විනාඩි 10ක් විතර තමයි මේ ඉන්න ඕනේ. ඉතින් දෙවෙනි පාටත් මම ඔයාලට පෙන්නන්නේ එහෙම කිසිම බ්ලැක් හෙඩ්ස් එකක්වත් වයිට් හෙඩ්ස් එකක්වත් උඩට මතුවෙන්නේ නැහැ මේ ග්‍රීන් මාස්ක් එක පාවිච්චි කරාට. නමුත් මේ ග්‍රීන් මාස්ක් එකේ ගොඩාක් හොඳ ඉන්ග්‍රීඩියන්ට්ස් නැචරල් ඉන්ග්‍රීඩියන්ට්ස් තමයි මේකේ අන්තර්ගත වෙලා තියෙන්නේ. ඉතින් කාටවත් ප්‍රශ්නයක් නැතිව බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අර ඔයාලා මේකෙන් ලබා ගන්න ඕනේ අර ඔයාලා දකින දේ නම් ඒ දේ වෙන්නේ නැහැ. ඒත් ඔයාලට යම්කිසි මූණේ පැහැපත් භාවයක් ලබා ගන්න පුළුවන්. ඒක දැන් ඔයාලට පස්සෙත් මගේ මූණෙම බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට කියන්න ඕනේ මේක ඔයගොල්ලෝ උදේ වරුවේ යූස් කරලා ඉවර වෙලා අවුවට යන්න එපා. මොකද මේකේ විටමින් E කියන ඉන්ග්‍රීඩියන්ට්ස් එකත් ඇතුළත් වෙනකොට අපි විටමින් E වගේ දේවල් යූස් කරාට පස්සේ අවුවට යන්නේ නැහැ. ඉතින් ඔයාලා ගෙදර ඉන්න වෙලාවක රාත්‍රී කාලයට හවස් කාලයට වගේ මේක ඇප්ලයි කරනවා නම් ගොඩක්ම හොඳයි. ඉතින් ඒක තමයි මට තවත් ඔයාලට මේ ගැන විස්තර කරන්න තියෙන්නේ. ඉතින් මමත් දැන් පාවිච්චි කරගෙන යන ගමන් තමයි මම මේ ඔයාලට වීඩියෝ අප්ලෝඩ් කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් බලන්න මේකේ සත්‍ය අසත්‍යතාවය. එහෙනම් ඉතින් විනාඩි 10ක් ඉඳලා අපි වොෂ් කරගෙන ඇවිල්ලා බලමු කොහොමද කියලා. හරි දැන් මම විනාඩි 8කට විතර පස්සේ මම මේක වොෂ් කරගෙන ආවා. ඉතින් ඔයාලට පේනවා ඇති යම් වෙනසක් තියෙනවා මූණේ නැත්තේ නැහැ. ඉතින් මේක මම පාවිච්චි කරේ දැන් මේ දෙවෙනි දවසේ. ඉතින් මම ඔයාලට කියන්න ඕනේ මේක ගොඩාක්ම හොඳ ඔයිල් කන්ට්‍රෝල් කරන්න තමයි. ගොඩාක් ඔයිලි ෆේස් එකක් තියෙන අයට මේක ගොඩාක් හොඳයි. මොකද මම දැන් මේ පාවිච්චි කරනකොට මට දැනෙච්ච දෙයක් තමයි මගේ ඔයිලි ස්කින් එකක් නෙවෙයි මට තියෙන්නේ නෝමල් ස්කින් එකක්. ඉතින් ටිකක් ඩ්‍රයි ස්කින් එකක්. එතකොට මම මේ ග්‍රීන් ස්ටික් එක පාවිච්චි කරනකොට මේකේ වැඩි කාල සීමාවක් මගේ මුහුණේ තිබ්බොත් විනාඩි 10යි 15යි අතර මම තිබ්බොත් මම ඒක වොෂ් කරාට පස්සේ මට තේරෙනවා මගේ මූණ ටිකක් ඩ්‍රයි වෙලා වගේ කියලා. ඒ කියන්නේ මගේ ස්කින් එක ඩ්‍රයි නැති නිසා ඒකෙන් කරන්නේ ඔයිල් කන්ට්‍රෝල් එකක් නේ. ඉතින් එතකොට අපේ මූණ ඩ්‍රයි ස්කින් එකක් තියෙන අයගේ ස්කින් එක තව පොඩ්ඩක් ඩ්‍රයි වෙන ගතියක් වෙනවා. හැබැයි ඒක විනාඩි 10ක් 15ක් අතර තිබ්බොත් ඒක ගොඩාක් වෙලාවට ඔයගොල්ලෝ තියන්න එපා. එච්චර වෙලාවක්. දැන් මම අද කළා වගේ විනාඩි 8ක් වගේ තමයි මම අද මේ තියලා වොෂ් කරේ. ඉතින් මේක පාවිච්චි කරද්දි තමයි මේකේ දේවල් අපිට අඳුර ගන්න පුළුවන් වෙන්නේ. කොහොමද අපි මේක හරියටම පාවිච්චි කරන්න කියලා. ඉතින් මම අත්දැකීමක් ලැබපු අත්දැකීම හින්දා තමයි මම දැන් මේ ඔයාලට කියන්නේ. ඔයිල් ස්කින් එකක් තියෙන කෙනෙකුට නම් මේක ගහලා තියෙන විදිහට විනාඩි 10ක් 15ක් අතර තියන්න. ඩ්‍රයි ස්කින් එකක් තියෙන කෙනෙක් නම් වැඩි වෙලා තියන්න එපා. අපි මේක වොෂ් කරන්න විනාඩි 8කින් වගේ. ඉතින් මේක ගැන ගොඩාක් අය මේ දවස්වල උනන්දු වෙනවා කියලා මට මැසේජ් කරලා කමෙන්ට් කරලා තියෙනවා. ඉතින් ඒගොල්ලන්ට ගොඩක් තව පැහැදිලි වෙන්න තමයි මම මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් මේ ගැන වැඩි විස්තර මේකේ මොනවද තව හම්බ වෙන බෙනිෆිට්ස් ඒ වගේම මේකේ තියෙන
හොඳ නැති දේවල් මොනවද? ඉතින් ඔය වගේ දේවල් මම තව මේක පාවිච්චි කරන ගමන් ලැබෙන අත්දැකීම් එක්ක ඔයාලට කියන්න. ඒ වගේම තමයි මේක සම්බන්ධව මගෙන් මිල ගණන් අහලා තිනවා. ඉතින් මේ දවස්වල ඩොලර් එකේ ඉහළ යෑම් පහළ යෑම් හින්දා මට හරියටම ඕගොල්ලන්ට මේකේ මිල හරියටම කියන්න බෑ. ඉතින් මම මේක ගද්දී යූරෝ 15ක් එනවාට ඉතින් ලංකාවේ මුදලින් එතකොට 3600ක් 4000ක් වුණා. ඉතින් දැන් මිල ආපහු ටිකක් වැඩි වෙනකොට ඉතින් ඒක ඊට වඩා වැඩි වෙනවා. ඉතින් හරියටම මිල මට මේකයි කියන්න ඔයාලට කියන්න බෑ. ඒ මම ගත්ත දවස්වලට මිල වගේ නෙවෙයි. දැන් ඔයගොල්ලෝ ඕඩර් කරොත් එහෙම ලංකාවේ මුදලට පරිවර්තනය වෙන්නේ. මෙහි යූරෝ වලින් නම් ඒක ප්‍රශ්නයක් නැහැ. කොයි වෙලාවෙ ගත්තත් ඒ ගාන තමයි වැටෙන්නේ. ඉතින් මේ සම්බන්ධව ඔයගොල්ලෝ මගෙන් කමෙන්ට්ස් වලින් ප්‍රශ්න අහලා තියෙන නිසා තමයි මම මේ දේවල් ඔයාලට කිව්වේ. ඉතින් තව ඔයාලට මේ ගැන වැඩි විස්තර දැනගන්න මට කමෙන්ට් කරන්න. මම ඒවට රිප්ලයි වීඩියෝ එකක් නැති වුණත් මම ඕගොල්ලන්ට රිප්ලයි කරනවා. මොකද මම මේක පාවිච්චි කරගෙන යන නිසා. ඉතින් ඉදිරියේදී බලමු කොහොමද මේ වගේ එකක් ඔයාලගේ අතට පත් කරගන්න වැඩපිළිවෙලකුත් මම ලෑස්ති කරන්නම්. ගොඩක් දෙනෙක් මොකද මගෙන් මෙහි තියෙන දේවල් අහලා තියෙනවා. ඉතින් ඒක නිසා ඒකත් ඉස්සරහට කරමු. ඉතින් එහෙනම් ඉතින් තවත් ලස්සන වීඩියෝ එකකින් ඔයාලට ඇත්ත තොරතුරු අරගෙන මම එන්නම්. එහෙනම් ඉතින් ගිහින් එන්න. Thank you for watching. Bye.